සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ channel එකට. ඉතින් අද ඇවිල්ලා තියෙනවා ඔයාලට සීසර් පේපර් රොක් සෙල්ලමක්. ඉතින් අද අපි ඒ සෙල්ලමට ගෙනලා තියෙනවා මුරුක්කු. ඉතින් මුරුක්කුත් එක්ක අපි මොනවද කන්නේ? ලුණු ලුණු. හරිද? ඊට පස්සේ අපිට තියෙනවා බනිස්. බනිස් එක්ක කන්නේ අපි මොනවද? මිරිස්. ඊට පස්සේ අපිට අමතර අත්‍යවශ්‍ය දෙයක් මේක තියෙනවා. මගේ ඈ. මේක මගේ ලොකුයි ඔබ පොඩි. ඉතින් අපි බලමු මොකක් වේද කියලා. පොඩි. ඉතින් අපි බලමු මොකක්. ඉතින් අපි වැඩි කතා නැතුව කනකොට සෙට් වෙමු. Scissor paper rock. Scissor paper rock. Ice. දැන් බනිස් කෑල්ලක් එක්ක ඔයා මිරිස් කඩ. හොඳට කා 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 කියන්නේ. හොඳට ගන්න. ඒ ගන්න. ඔය සැරිපයි. මෙච්චර මේ රහ බනිස් කෑල්ලට මිරිස් දාන් කනවා. ඒක න ලෝකියා. වතුරක් බොන්න යකෝ ඒක සැරද? අයියෝ මේ අද බඩ ලක් එක යකෝ. එපා. මටත් එන්නේ නේ. Scissor paper rock. මොකක්ද දැන් මං කරන්න ඕනි? බනිස් එක්ක කන්න. ලුණු මිරිස්. ලුණු මිරිස්? ලුණු මිරිස් නෙමෙයි මිරිස්. කෑල්ලක් ගමු. කොහෙද? අහංගද? උන් ගත්තා ඔයාලට පේනවා ඇති. චවලා. අවුල් ඈ. අවුල් අවුල්. ඒකනේ මං කිව්වේ. මම බඩක් වදුනා. අද දැන් පොඩ අයියෝ මගේ ඒකේ චූටි බෝතලේ. එලට. අහන්න ඕනේ නේද? අයි. අයියෝ. හරි ඊට පස්සේ. නෑ නෑ තුන්වෙනි පාර මේ යන්නේ. නෑ නෑ හතර නා. නෑ. Scissor paper rock. ඒ මේ කපල මං ඔය අයි කරනවා ඉතින් ලුණුත් එක්ක මුරුක්කු. එන්නම් කැමරා. එපා මෙන්න. ඒ ලුණු තියෙනවා. ලුණු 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 තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒක ඊගාගේ යමු. ඒක තමයි වේදනාව. ඒක හරි අපි එහෙනම් පස්වෙනි පාර බලමු. අපි හොඳට ගිලපන්. හරිද? හරි. හරි ඔන්න එහෙනම්. හරි. පස්වෙනි පාරනේ. Scissor paper rock. අයියෝ ලක්කේ තියෙනවා මචං. දැන් ඔයා කන්න වෙච්ච ආයෙ ලුණුත් එක්ක මේවා. දැන් ලුණු අපි දිහා බලන්න ලුණු කැටේ ටිකක් ගා. කොත්ත. හරි හරි. ඈ හරි. යෝ අද මගේ දවස. Scissor paper rock. Scissor paper rock. දැන් ගපන් මුරුක්කුත් එක්ක ලුණු. අයියෝ ඒ ලුණු තියෙනවා ඈ ලුණු තියෙනවා. ඔව් ඈ. මං චුට්ටයි ගෑවේ ඈ. මට උඩ වහිනවා. වැස්සකුත් එනවා. වීඩියෝ කරද්දිම ඉතින් වැස්සත් එන්නේ නරඬ දෙයක් නෑ. ලංකාවේ ඉවර ගමු. බයි. Scissor paper rock. Scissor paper rock. අයියෝ බං. දැන් ගපන් ආපහු ගපන් එව්වා. අද ලුණු කාලා යවන්න. මේ මොනවා ලෙඩ හැදෙන්න ලැබෙ ලුණු තියෙනවා. කොහොමද මගේ වැඩ? බෑ බං ඔයා කන් කන් හොඳට. අඩේ මට තාම බෑ බං ලුණු කන්ඩ. ඒක අමාරුයි ඈ. මෙච්චර රහ ඒක බලපන්. හරි. ඔව් ඉතින් අදට එහෙනම් ඉවරයි. වීඩියෝ එක ඉවර කරන්න යන්නේ. ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. මොකද අපි තවත් වීඩියෝ දානවා ඔයාලට මෙන්න මේ වගේ ඉතින් ෆුඩ් චැලෙන්ජ්, ඉතින් ව්ලොග්, ඉතින් ඒ වගේ වීඩියෝ ගොඩක් වැටෙනවා. ඉතින් අපි අදට වීඩියෝ එක අවසන් කරනවා හැමෝටම ජය වේවා. අනිවාර්යෙන්ම ඔය කට්ටියට කරන්න ඕන වීඩියෝ තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරලා කමෙන්ට් කරන් යන්න. එහෙනම් කොලෝ අපි ගියා. ගියා. බයි. යදි ගුඩ් බයි. මේ ටික කාලෙම බඩගිනි..